අද මම හදන්න යන්නේ කෝන් ග්‍රිල් එකක්. ඒක හදන්න අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. අපි මේ වගේ කෝන් දෙකක් ගමු. ටිකක් ලපටි ඒවා තෝරගන්න. ගොඩක් මෝරප එක තෝරන්න එපා. දෙහි බෑයයි, මිරිස් කුඩු ස්වල්පයයි, සූදුරු කුඩු, ලුණු. මේ ග්‍රිල් කරගන්න මේ වගේ ග්‍රිල් තැටියක් ඕනේ. දැන් අපි බලමු කොහොමද මේ ග්‍රිල් කරන්න කියලා. මේ ලිපේ තියෙන මේ කෑල්ල අයින් කරගන්න. එතකොට තමයි ඔයාලට අර ග්‍රිල් තැටිය ඔය ලිප උඩින් තියාගන්න පුළුවන්. ඒ ග්‍රිල් තැටිය මේ වගේ ලිප උඩ තියාගන්න. දැන් අපි මේ තැටිය උඩින් මේ කෝන් දෙක උඩින් තියාගමු. තියලා ඉවර වෙලා තමයි ලිප ඕන් කරන්න ඕනේ. නැත්නම් ඔයා ලිප ඕන් කරලා ඉවර වෙලා මේක තියන්න ගියොත් ඔයාගේ අත පිච්චෙන්න බලයි. දැන් අපි ලිප ඕන් කරලා මේක ග්‍රිල් කරගමු. දැන් ඔයාලට පේනවා ඇති බලන්න යටින් බලනකොට චුට්ටක් පිච්චිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති දැන් හොඳට පිච්චිලා තියෙනවා. දැන් මේ කෝන් එක අපි අනිත් පැත්තට අරව ගමු. මේක පැත්තක් පිච්චිලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ඒ පැත්ත පිච්චිලා තියෙනවා. අපි මේ වගේ එක පැත්තට අරවගෙන මේ කෝන් එක ග්‍රිල් කරගමු. දැන් මේක හොඳට පිච්චිලා තියෙන්නේ. දැන් අපි මේ ලිප ඕෆ් කරගමු. දැන් අපි මේක අයින් කරලා ප්ලේට් එකකට දාගමු. දැන් මේක අපි රස්නේ පිටින්ම බටර් චුට්ටක් තවර ගන්න. මේ වගේ හැම පැත්තටම හොඳට බටර් තවරලා ගන්න. දැන් අපි මේ මිරිස් කුඩු, සූදුරු කුඩු, ලුණු කුඩු හොඳට මික්ස් කරගන්න. මේ ටික හොඳට මික්ස් කරලා මේක අරගෙන අපි මේ දෙහි බෑය උඩ තවර ගන්නවා. මේ වගේ දෙහි බෑය තියලා හොඳට මේ මිරිස් කුඩු ටික තවර ගන්න. අපිට අවශ්‍ය ප්‍රමාණය කියන්නේ අපිට ටිකක් සැර වැඩි අවශ්‍යයි නම් චුට්ට වැඩිපුර මේ මිරිස් කුඩු ටික වල තවර ගන්න. ඊට පස්සේ අපි ඒක මේ කෝන් එක තියෙනවනේ මේ කෝන් එක උඩින් මේ වගේ තවර ගමු. ඒක තවරද්දී ඔයාලට දෙහි රස චුට්ටක් වැඩියෙන් ඕන. ඒ දෙහි එක පොඩ්ඩක් මිරික ගන්න අතින්. දැන් ඔය වගේ ඒ කෝන් එක හැම පැත්තටම අරවලා හොඳට ওই මිරිස් කුඩු එක තවර ගන්න. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට්ස් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඔබ හමු වනතුරු ඔබ සැමට සුබ දවසක්.